ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ තවත් අපේ RAM Studios Video Games Master Class channel එකේ වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකේදීත් කතා කරන්නේ මම රවිදු ඕමන්ත. ඉතින් අපි කලින් software category එකේ තුන්වෙනි වීඩියෝ එකේදී කතා කරා ZBrush Go Mini කියන software එක කියන්නේ මොකක්ද කියන එක ගැන. අපි මේකේදී කතා කරා මේකේ features මොනවද, මේකේ system requirements මොනවද, මේ වගේ දේවල් කතා කරා. ඉතින් ඔයාලා තාමත් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට කලින් ඒක බලලා ඉන්න. මොකද එහෙම වුණොත් ඔයගලන්ට හොඳ අයිඩියා එකක් තියාගෙනම ZBrush Go Mini කියන software එකත් එක්ක ඒ අදාළ ටියුටෝරියල් පටන් ගන්න පුළුවන්. ඉතින් මේ අපි පටන් ගන්න යන්නේ ටියුටෝරියල් කැටගරි එකේ ZBrush ටියුටෝරියල් කැටගරි එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් මේකෙදි අපි බලන්න යන්නේ ZBrush වල අපි මුලින්ම පටන්ගෙන යන්නේ ZBrush Go Mini කියන version එකෙන්. ඊට පස්සේ ඒකේ features ටික අපි discover කරාට පස්සේ අපි ඊළඟට තමයි යන්නේ ZBrush Go කියන software එකට. අපි ඒකෙදි ඒ software එක කොහොමද purchase කරන්නේ, ඒ වගේ දේවල් ගැන කතා කරනවා. ඊට පස්සේ එතනිනුත් එහාට තව ටික කාලයක් යනකොට අපි original ZBrush කියන software එක පැත්තටම එන්න කියලා තමයි දැනට plan එක කරගෙන ඉන්නේ මේ ZBrush tutorial series එකේ. ඉතින් අද අපි බලමු ZBrush Go Mini install කරන්න කොහොමද කියලා account එකක් හදලා. ඉතින් මේ software එක free තමයි ඔයාලට හම්බෙන්නේ කියලා ඔයගොල්ලෝ දන්නවා ඇති alreadyම කලින් අපේ ZBrush software category එකේ tutorials දෙකම බැලුවා නම් videos දෙකම බැලුවා. ඉතින් මේ specifications මම කලින් වීඩියෝ එකෙදිත් පෙන්නුවා. ඉතින් මේ විදිහට තමයි ඒගොල්ලෝ recommend කරලා තියෙන්නේ ZBrush Go Mini software එකට. ඉතින් ZBrush එකත් එක්ක වැඩ කරනකොට ඕගොල්ලන්ට pen tablet එකක් තියෙනවා නම් අනිවාර්යෙන් ඒක සෑහෙන හොඳයි sculpting වලදී. හැබැයි එහෙම තියෙන්න ඕනෙම කියලා නැහැ. ඔයාලට ටෙස්ට් කරගන්න, ඒ දේවල් features බලන්න, පොඩි go through එකක් කරන්න ඕගොල්ලන්ට pen tablet එකක් නැති වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. මමත් ටියුටෝරියල් වලදී pen tablet එක පාවිච්චි කරන්නේ නැහැ. මොකද මම ඔයගොල්ලන්ට sculpting කරලා ඒ දේවල් පෙන්වන්නේ නැහැ. අදාළ tools වලත් එක්ක ඒ tools එක්ක කොහොමද වැඩ කරන්න කියන part එක විතරයි ඔයාලට මම පෙන්නන්නේ. එතකොට ඕගොල්ලන්ට පුළුවන් වෙනවා tablet එක පාවිච්චි කරලා මේ වැඩ ටික කරගෙන යනකොට මේ tools කොහොමද පාවිච්චි කරන්න කියලා ඔළුවට දාගන්න. ඉතින් අපි ඒ විදිහට තමයි මේ videos හැම එකම කරන්නේ. basically ඔය tools කොහොමද පාවිච්චි කරන්න කියලා ඕගොල්ලන්ගේ ඔළුවට දෙන එක තමයි අපි කරන්නේ. right. ඊළඟට minimum specifications කියන්නේ මේ ටික. එතකොට minimum මේමවත් තිබ්බනම් ඔයගොල්ලන්ට ZBrush එක පාවිච්චි කරන් යන්න පුළුවන් Go Mini version එක කිසිම අවුලක් නැතුව. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් බලන්න ඔයගොල්ලන්ගේ system එකට මේ ටික compare වෙනවද කියලා, compatible වෙනවද කියලා. ඉතින් අපි බලමු software එක install කරන්න කොහොමද කියලා ඒගොල්ලන්ගේ website එකට ගිහිල්ලා. right. ඉතින් Google එකේ මම search කරා ZBrush Go Mini කියලා. ඉතින් එහෙම ආවට පස්සේ search result වල පළවෙනියටම තියෙන zbrushgo.com/mini/ කියන website එකට තමයි මම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක තමයි ZBrush Go Mini එකට අදාළ website එක. ඉතින් ඔයාලට පේනවා ඇති home features download and get more කියලා උඩම header එකේ තියෙනවා tabs නැත්නම් buttons තුනක්. ඉතින් මෙතන ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි කලින් වීඩියෝස් වල කතා කරපු දේවල් මෙතන තියෙනවා. ඒගොල්ලෝ මෙන්ෂන් කරලා. ඉතින් මම මෙතනදී මුලින්ම යනවා download කියන මෙන්න මේ tab එකට. මෙතන ගිහිල්ලා මම පල්ලෙහාට go through කරනවා. එතකොට මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් recommended and minimum specifications, right. ඊට පස්සේ මෙතන තියෙනවා jump into digital sculpting today කියලා. මම මේ බටන් එක මෙතන click කරනවා. click කරාට පස්සේ please login or register කියලා වැටලා තියෙනවා. ඉතින් මට දැනටමත් ZBrush account එකක් නැහැ. ඒ නිසා මම ZBrush account එකක් හදනවා register වෙලා. ඉතින් අපි බලමු කොහොමද register වෙන්නේ කියලා. අපි මේ බටන් එක මේ විදිහට එපුවට පස්සේ Pixologic ID login කියලා එනවා. ඉතින් මට login එකක් නැති නිසා මම මෙතනින් යන්නේ register කියන option එකට. register කියන option එකට ගියාට පස්සේ මට පුළුවන් මේ විදිහට මෙන්න මේ form එක fill කරන්න. ඉතින් මම ටක් ගාලා මේ form එක fill කරලා ඉතින් ඔන්න දැන් මම මේ විදිහට මේ form එක fill කරලා තියෙන්නේ. එතන මෙතන phone එකක් අහනවා. ඉතින් මම phone එක දැම්මේ නැහැ. මොකද සාමාන්‍යයෙන් form එකක් fill කරනකොට ඔයාලා දන්නවා ඇති form එකේ fill කළ යුතුම දේවල් තමයි මේ විදිහට star mark එකකින් දාන්න. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඉතින් red star mark එකක් මේ වල තියෙනවා. හැබැයි මේ field එකේ එහෙම නැහැ. ඉතින් ඒ නිසා මම phone number එක add කරේ නැහැ. ඊට පස්සේ මෙතන verification code එකක් තියෙනවා. ඉතින් මම මේ verification code එකත් එක්ක password එහෙමත් දාලා තියෙනවා. ඉතින් මම
register වෙනවා. ඉතින් register වුණාට පස්සේ you will be logged as in Ravindu Kure or Ravindu ravx@gmail.com කියලා මෙතන වැටලා තියෙනවා. මම මෙතනට continue දෙනවා. ඉතින් continue දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති අපිට මෙතන user information කියලා තව fields ටිකක් තියෙනවා. මෙතන තියෙනවා country එක තෝරන්න. අපි බලමු ශ්‍රී ලංකාව තියෙනවද කියලා. right ශ්‍රී ලංකාව තියෙනවා. preferred language අපි දාමු English. company school lo එක තියෙනවා. ඉතින් එතන මං හිතන්නේ ඒක නම් ඕන වෙයි කියලා. right අපි දාමු RAM studios කියලා. ඉතින් මම RAM studios කියලා දැම්මා. ඊට පස්සේ your industries කියලා තියෙනවා. එතකොට මම මෙතනට දාන්නේ games කියලා. මෙතනදී right games කියන එක තියෙනවා. එතකොට experience එක අතින් ගත්තොත් අපි දාමු beginner කෙනෙක් කියලා. how did you hear about ZBrush Co Mini? ඒගොල්ලෝ අහන කොහොමද ඔයගොල්ලෝ දැනගත්තේ කියලා. ඉතින් මම දානවා website කියලා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් වෙන කොහේ හරි social media හරි මොකක් හරි කියලා දෙන්න. මොකද ඔයගොල්ලෝ අපි හරහා මේක දැනගත්තා නම්. ඉතින් මේ විදිහට website කියලා දීලා ඊට පස්සේ මට newsletter එකට sign up වෙන්න පුළුවන්. newsletter එක කියලා කියන්නේ ඕගොල්ලන්ට ඒගොල්ලෝ monthly හරි ඒගොල්ලෝ ඒ newsletter එකක් publish කරන කාලෙට ZBrush Co Mini එකේ හෝ ZBrush එකේ ඕගොල්ලන්ට එන news මොන හරි තියෙනවා නම් ඕගොල්ලන්ගේ email එකට එනවා. ඕගොල්ලෝ register වුණ email එකට. ඉතින් මම ඒකට sign up වෙනවා. මම ඊට පස්සේ get ZBrush Co Mini කියන option එක දෙනවා. Right, thank you for registering. An email has been sent to you with the download and installation instructions. Please check your inbox to receive your downloading ink and instructions. If you do not receive the email in your inbox within 1 hour, check your junk mail folder or spam filter. It is not uncommon for the email to be misidentified as spam. Thank you for your interest in ZBrush Co Mini. Registered email කියලා ඒගොල්ලෝ email එක ඒ දේවල් ටික පෙන්නනවා. ඊට පස්සේ getting started කියලා introducing ZBrush Co Mini කියලා සහ Pixologic is proud to announce ZBrush Co Mini කියලා ඒගොල්ලෝ options දෙකක් පෙන්නනවා. ඉතින් අපි මේ දෙකට දැන් යන්නේ නැතුව අපි යමු අපේ email එකට. ඉතින් මේගොල්ලෝ මෙතන කියලා තියෙනවා අපිට ඒගොල්ලෝ email එකක් දෙනවා කියලා. ඉතින් ඒක 1 hour එකක් ඒ කියන්නේ පැයක් යද්දිත් email එක ආවේ නැත්නම් junk mail එකේ හෝ spam filter එකේ බලන්න කියලා තමයි ඒගොල්ලෝ මෙතන අපිට කියලා තියෙන්නේ. අපි දැන් ගිහිල්ලා බලමු අපේ email එකට. right ඉතින් ඔයාලා මේ ඇවිල්ලා ඉන්නේ මගේ email එකට. ඉතින් මෙතන තියෙනවා dear Ravindu Kure, welcome to the world of digital sculpting. Below you will find your information to help you discover the simple yet powerful ZBrush Co Mini feature set in the easiest way possible to ensure blah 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 blah. Please always use the same email address that your Pixologic ID is when contacting us. ඒ කියන්නේ ඒගොල්ලොත් එක්ක වැඩ කරනකොට Pixologic ඒ ID එක පාවිච්චි කරන්න කියලා කියනවා අපේ email එක. ඒ කියන්නේ මම පාවිච්චි කරන email එක ඒගොල්ලන්ගේ ID එක විදිහට පාවිච්චි කරන්න කියලා තියෙනවා. මේකත් එක්ක මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒව අහනකොට හරි ඕගොල්ලන්ගේ package එක upgrade කරද්දී හරි මොන හරි කරද්දී. ඊට පස්සේ මෙතන තියෙනවා download the program. Before installing we also recommended temporarily disabling any antivirus software. කියන්නේ antivirus softwares තියෙනවා නම් ඒවා disable කරන්න කියලා කියනවා. temporarily leave it disabled until you have finished downloading, installing and activating. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ software එක install වෙලා ඒ කියන්නේ download වෙලා ඔක්කොම වෙනකන් disable කරලා කියන්න කියලා තමයි කියන්නේ. install කරාට පස්සේ අවුලක් නැහැ activate කරන එක කියන එක තමයි ඒගොල්ලෝ කියන්නේ. ඊට පස්සේ you will be able to download ZBrush Co Mini install from the ZBrush Co Mini tab on My Licenses. You will be able to choose which platform you wish to download the installer for. right එතකොට ඒක select කරන්න පුළුවන්. My Licenses කියලා මෙතන part එකක් තියෙනවා. අපි බලමු මේක open කරලා මොකද්ද මේ My Licenses කියන්නේ කියලා. right my licenses හරි ඒ කියන්නේ මට ZBrush Co Mini එකේ license එක දැන් හම්බෙලා තියෙන්නේ. මට පුළුවන් Pixologic ID එක දාලා මේකට log වෙන්න. right මම මගේ email එකයි password එකයි දාලා තියෙන්නේ Ravindu RAVX එක. ඊට පස්සේ login කියලා දෙන්නම්. password එක save කරන්නද කියලා අහනවා. right my licenses
හරි. එතකොට මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ගේ ලයිසන්ස් එක ඔයාලට පෙන්නන්නේ. එතකොට මේකේ තමයි මට හම්බෙනවා. ඒ කියන්නේ දැන් මට ඔරිජිනල් ZBrush Go Mini එකේ ලයිසන්ස් එක ඔරිජිනල් විදිහට තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ZBrush Go Mini එකෙන් ස්කල්ප්ටිං කියන පාර්ට් එක පටන් ගන්න නැත්නම් ZBrush ඉගෙන ගන්න. අපි ඩවුන්ලෝඩ් ZBrush Go Mini කියන පාර්ට් එක මෙතනින් දෙමු. මෙතනින් දුන්නාට පස්සේ මේගොල්ලෝ අහනවා server in North America, server in Europe, server in Asia. I think server in Asia. එතකොට අපි ශ්‍රී ලංකාව කියන්නේ ඒෂියානේ. ඒ නිසා මම මෙතන ඒෂියා දෙන්නම්. එතකොට මෙතන Windows version එක තියෙනවා. ඉතින් ඔන්න දැන් මට MB 384ක ෆයිල් එකක් ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මම දැනට නම් මගේ වෛරස් ගාඩ් එක ඩිසේබල් කරේ නෑ. මම කෝකටත් කියලා වෛරස් ගාඩ් එක ඩිසේබල් කරන්නම් ඒගොල්ලෝ කියලා තිබුණ නිසා. රයිට් මට පුළුවන් මෙතනින් රයිට් ක්ලික් කරලා මේ විදිහට ඩිසේබල් කරන්න pause for 1 hour කියලා අපි දාමු. ඉතින් අපිට විනාඩි 7ක් විතර යනවා අපේ ZBrush setup එක download වෙන්න. එතකම මම පොඩ්ඩක් ආපහු email එකට යන්නම්. email එකට ගියාට පස්සේ මෙතන තියෙනවා install and run. After downloading the installer, ensure that you are logged on to your computer using an administrator level account. ඒ කියන්නේ admin එකකින් ඔයාගේ computer එකට log වෙන්න. Double click on the downloaded installer. Follow the on-screen instruction to complete the installation. After installation, run ZBrush Go Mini. Start exploring. Thank you. Right. ඉතින් ඒ වගේ ලේසි එකටම අපිට වැඩේ කරන්න පුළුවන්. අපි මෙතනින් ගියොත් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන Windows version එක තමයි මුලින්ම තිබ්බේ. ඊට පස්සේ Mac OS version එක මෙතන තියෙනවා. ඔයගොල්ලන්ට එතකොට Mac එකක් ඔයාලා පාවිච්චි කරනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් Mac OS එකට මෙතනින් download කරගන්න. Right, this system allows a maximum of 5 downloads within any 24-hour period. If you have multiple licenses, you don't need to download separately for each. To avoid possible interruption in your workflow, we highly recommended making up a backup copy of the installer. Right. ඒ කියන්නේ මේගොල්ලෝ මේ ඩවුන්ලෝඩ් කරන එක මේගොල්ලෝ ලිමිට් කරලා තියෙනවා මැක්සිමම්. ඒ කියන්නේ පැය 24ක් ඇතුළත ඕගොල්ලන්ට මැක්සිමම් ඩවුන්ලෝඩ්ස් 5යි කරන්න පුළුවන් මේ Pixologic සයිට් එක ඇතුලේ. ඉතින් ඒ නිසා මේගොල්ලෝ කියනවා කෝකටත් ඒකේ බෑකප් එකක් තියාගන්න කියලා ඉන්ස්ටෝල් එකේ ඩවුන්ලෝඩ් කරාට පස්සේ just in case මොන හරි වුණොත් කියලා. On download buttons deliver the most current installer with all updates applied. ඒ කියන්නේ මේගොල්ලෝ හැම වෙලාවෙම මේ ඩවුන්ලෝඩ් බටන් එක දානකොට ඒ කියන්නේ දැනට තියෙන ලේටස්ට්ම version එක තමයි මේගොල්ලෝ දෙනවා කියලා කියන්නේ. ඒක ඔටෝමැටිකලි වෙනස් වෙනවා කියලා. ඊට පස්සේ learning of ZBrush. එතකොට මේගොල්ලෝ කියනවා documentation එක හොයාගන්න පුළුවන් කියලා මෙන්න මේ site එකෙන්. එතකොට documentation එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් documentation එකක් කියලා කියන්නේ ඔයගොල්ලෝ දැන් game development කරනකොට Unreal Engine දානවා. ඊට පස්සේ මොන හරි softwares ගත්තොත් ඒ හැම software එකකම documentation එකක් තියෙනවා. ඒ documentation එකේ ඒකේ තියෙන හැම දේ ගැනම text විදියට text වලින් ඒගොල්ලෝ ඒ කියන්නේ videos මුකුත් නැතුව text guide එකක් විදියට අපිට මුළු ඒ software එක ගැනම හඳුන්වලා දීලා තියෙනවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙනවා user guide කියලා. ඊට පස්සේ 3D modeling නම් modeling basic. ඊට පස්සේ මොකද්ද polymesh එකක් කියන්නේ, sub tools මොනවද, මේ හැම දෙයක්ම ඔයගොල්ලන්ට මෙතන කියලා දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන nano mesh කියන්නේ ZBrush වලට අදාළව ඔයගොල්ලෝ දැනගත යුතු ඒගොල්ලන්ගේ ඒ තියෙන හැම දෙයක්ම මේක ඇතුලේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා ZBrush Go කියලා. ඒකට වෙනම documentation එකක් තියෙනවා. ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. right. ඊට පස්සේ ZBrush 2021 හරි මේකේ තියෙන අලුත්ම version එකේ ඒ version එකට අදාළ විතරක් features. ඊට පස්සේ getting started කියලා ඒගොල්ලෝ දීලා තියෙනවා පටන් ගන්නකොටම ඔයගොල්ලන්ට මොනවද ඕන වෙන requirements, පොඩි user guide එකක්, ඊට පස්සේ user guide එකක් තියෙනවා, reference guide. ඉතින් ඔයගොල්ලන්ට මේවට go through කරලා බලන්න පුළුවන් කොහොමද මේ දේවල් මොනවද කියලා. ඉතින් ඊට අමතරව මේගොල්ලෝ මෙතන කියලා තියෙනවා for ZBrush Go users it is important to keep. ඒ කියන්නේ මේවා හැම වෙලාවෙම කියවලා බලන්න මොනවද තියෙන්නේ කියලා. මොකද ඔයගොල්ලන්ට ගොඩක් කරුණු හොයාගන්න පුළුවන් මේ දේවල් වලින්. ඒගොල්ලන්ගේ support මොනවද ඔයගොල්ලන්ට තියෙන්නේ කියලා ඒගොල්ලන්ගේ software එක මේ විදිහට පාවිච්චි කරන්න ගත්තට පස්සේ.
It is important to keep in mind that all features found in ZBrush Go are also found in ZBrush. Therefore, the ZBrush documentation applies to UL as well. Again, documentation එක ඔයාටත් ඒ කියන්නේ ZBrush Go mini එක පාවිච්චි කරත් ඔයාටත් ඒක පාවිච්චි කරන්න පුළුවන් කියලා කියන්නේ. Simply ignore any features referenced in that documentation that are not present in ZBrush Go. ඒ කියන්නේ ZBrush Go එකේ හෝ ZBrush Go mini එකේ ඔයගොල්ලන්ට නැති features උත් ඒකේ තියෙනවා. හැබැයි ඔයගොල්ලන්ට තියෙන features උත් ඒකේ තියෙනවා. ඒවා ignore කරන්න කියලා කියන්නේ ඔයගොල්ලන්ට නැති දේවල්. ඊට පස්සේ in addition to the documentation you will also find a library of free video tutorials Z Classroom. එතකොට මම මේක ඔයගොල්ලන්ට ZBrush software එක හඳුන්වලා දෙන පළවෙනි software category එකේ වීඩියෝ එකේදී කිව්වා ZBrush Classroom එකකින් ඔයාලට පුළුවන් free courses ගන්න ZBrush එක සම්බන්ධව තියෙන. ඉතින් ඕගොල්ලෝ අපේ ටියුටෝරියල් වලට අමතරව මේ ZBrush Classroom එකේ තියෙන ටියුටෝරියල්ස් උත් අනිවාර්යයෙන්ම බලන්න. මොකද අපි මෙතන තියෙනවම නෙමෙයි කියලා දෙන්නේ ඕගොල්ලන්ට අපි හඳුන්වලා ඒක ඉකෝසිස්ටම් එකක් අරගෙන අපි ඕගොල්ලන්ට ගයිඩ් එකක් තමයි දෙන්නේ. ඕගොල්ලෝ මොන පැත්තෙන්ද මොන වගේ මැටීරියල්ද ඕගොල්ලන්ට තියෙන්නේ මේ දේවල් ඉගෙන ගන්න කියලා. ඉතින් ඒ නිසා ස්ටෙප් බයි ස්ටෙප් හැමදේම අපේ channel එකෙන් ගොඩක්ම එක්ස්පෙක්ට් කරන්න එපා. මොකද මම ගොඩක් වෙලාවට දැකලා තියෙනවා අපිට දෙන කමෙන්ට්ස් අපිට ප්‍රයිවට් මෙසේජ් දාන ඒ වගේ අපෙන් ඒගොල්ලෝ ගොඩක් වෙලාවට ස්ටෙප් බයි ස්ටෙප් හැමදේම බලාපොරොත්තු වෙනවා. ඉතින් RAM Studios කියලා කියන්නේ ඕගොල්ලන්ට ස්ටෙප් බයි ස්ටෙප් හැම එකම කියන එක නෙමෙයි. අපි ඕගොල්ලන්ට ඕවරෝල් මුළු ඉන්ඩස්ට්‍රි එකටම ගයිඩ් එකක් දෙන එක තමයි කරන්නේ. මුලින් පටන් ගන්න ඉන්න වෙලාව ඔයගොල්ලෝ ගේම් ඉන්ඩස්ට්‍රි එකට එන වෙලාවෙදී ඔයගොල්ලෝ අතරමං වෙන්නේ නැති වෙන්න අදාළ පාත් එකට යවන එක තමයි අපි ඇත්තටම කරන්නේ. එහෙම නැතුව අපි ස්ටෙප් බයි ස්ටෙප් හැම එකම කියලා දෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ ටියුටෝරියල්ස් අනිවාර්යෙන් බලන්න ඕගොල්ලන්ට පුළුවන්. එතකොට ZBrush Go එක සහ ZBrush Go mini එකට අදාළ සහ full ZBrush එකටම අදාළ ටියුටෝරියල් මෙතනින් බලන්න. ඉතින් ඕගොල්ලන්ට මේ විදියට කෙලින්ම අලුතෙන් වුණ ලයිබ්‍රරි එකකුත් තියෙනවා. තැනක් තියෙනවා ඕගොල්ලන්ට ටියුටෝරියල්ස් බලන්න. ZBrush ZBrush ඒගොල්ලන්ම දීලා Z Classroom කියලා. ඉතින් අපි බලමු. ඉතින් තව විනාඩි 2ක් තමයි තියෙන්නේ. හොඳයි ඔන්න දැන් ZBrush Go mini එකේ setup එක මේ විදිහට download වෙලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේක double click කරන්න install කරන්න. බලමු කොහොමද installation එක යන්නේ කියලා. Right. ZBrush Go mini this can take a minute or two. හරි එච්චර වෙලා ගියේ නෑ. language එක select කරා okay දුන්නා. next කරා. මේගොල්ලන්ගේ agreement එක තියෙනවා. අපි හිතමු agreement එක මොකද අවුලක් නෑ කියලා. right. ඊට පස්සේ I accept කරලා next කරනවා. ඊට පස්සේ C එකට අපිට දාන්න පුළුවන්. මම කොකටත් මේකේ location එක වෙනස් කරන්නම්. හරි මම මේ විදිහට ඔන්න දැන් location එක දුන්නා අලුත්. Setup is now ready to begin installing. This operation may take several minutes. අපි install කරමු. හරි ඉතින් installation එක පටන් ගත්තා. ඉතින් installation එක යනකම් මම ඔයාලට චුට්ටක් තව දෙයක් පෙන්නන්නම්. ඒක තමයි ඔයගලන්ට ZBrush Go mini එක පටන් ගන්න පොඩි beginning guide එකක් තියෙන තැන. right ඉතින් මට පොඩි වෙබ්සයිට් එකක් හම්බුණා zbrushguides.com කියලා. ඉතින් මේ zbrushguides.com එකෙත් මට තව කෑල්ලක් හම්බුණා intro to ZBrush Go mini කියලා. ඉතින් මේ සයිට් එකේ මෙන්න මේ link එක මම වීඩියෝ එකේ description එකේ ඕගොල්ලන්ට දාන්නම්. I think ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ සයිට් එකට ගිහිල්ලා මෙතනින් බලන්න ZBrush Go mini එකට පොඩි intro වීඩියෝ එකක්. එතකොට මේගොල්ලෝ මෙතනදී ඕගොල්ලන්ට පේනවා ඇති user interface එක කොහොමද තියෙන්නේ. tutorial snapshot කියලා ඕගොල්ලෝ මෙතන දේවල් ටිකක් දාලා තියෙනවා. ඊට පස්සේ quick look into UI කියලා ඒගොල්ලෝ UI එක explain කරලා තියෙනවා. ඊට පස්සේ mesh optimization, rotate axis, quick tip, tutorial resources මේ විදිහට මේගොල්ලන්ගේ පොඩි දේවල් ටිකක් තියෙනවා මේ වීඩියෝ ටියුටෝරියල් එකට අදාළව. ඊට පස්සේ මේ වීඩියෝ එක බලුවොත් ඔයාලට පේනවා ඇති මෙන්න මේ කැරක්ටර් එක ස්කල්ප් කරන විදිය තමයි තියෙන්නේ මේ software එක පාවිච්චි කරලා. ඊට පස්සේ මේගොල්ලෝ මෙතන දාලා තියෙනවා GIF image equals to mesh කියලා. ඒ කියන්නේ ඔයාලට මතක නම් අපි ZBrush Go mini එක software category එකේ වීඩියෝ එකේ කතා කරනකොට ඒකෙදි අපි කතා කරා මේගොල්ලන්ගේ තියෙනවා iMage කියලා වෙනම ෆයිල් ටයිප් එකක්. ඒකෙන් ඔයාලට මතක ඇති ඒක PNG එකක් විදියට හරි GIF එකක් විදියට හරි සේව් කරන්න පුළුවන්. හැබැයි ඒක ZBrush Go mini එකේදී mesh එකක් විදියට තමයි ඕපන් වෙන්නේ කියලා. ඉතින් මේගොල්ලෝ මෙන්න මේ ටියුටෝරියල් එකට අදාළ mesh එක දීලා තියෙනවා.
For this tutorial, you can download the exported GIF image and load it in ZBrush Comini කියලා. එතකොට මේගොල්ලෝ මෙන්න මේ old man mesh කියන එක දීලා තියෙනවා. ඉතින් මේක මේ විදිහට ක්ලික් කරාට පස්සේ tutorial resources කියලා මෙන්න මෙතන තියෙනවා. You can download the GIF file image on the right. ඒ කියන්නේ මේක right click කරලා මේක save image දීලා ඔයගොල්ලන්ට පුළුවන් save කරගන්න. ඉතින් මම දැනටමත් මේක save කරගෙන ඉන්නේ. ඉතින් අපි Comini එක install කරාට පස්සේ මේකත් open කරලා බලමු. This image has all the information about the 3D object embedded in it. So you will be able to edit this sample head to practice. එතකොට ඔයගොල්ලන්ට practice කරන්න sample එක විදිහට පාවිච්චි කරන්න පුළුවන් කියලා ඒගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ image එක ඔයගොල්ලන්ට download වෙන්නේ. ඉතින් මම මේ විදිහට open කරලා බලුවොත් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක GIF image file එකක් විදිහට තියෙනවා. ඉතින් මේක image කියන file format එක තමයි ඇත්තටම. ඉතින් ඒක මාර ක්‍රියේටිව් වැඩක්. මොකද ඔයිට කලින් මම මේක ඇත්තටම මම කොතනද කිව්වත් මේ වගේ දෙයක් දැකලා නැහැ. ZBrush වල ඇරෙන්න මේ වගේ image එකක් විදිහට save කරන්න පුළුවන් file format එකක් 3D file format එකක්. ඉතින් අපි බලමු. හරි ZBrush Comini එක install වෙලා තියෙනවා. ඉතින් ගොඩක් ඉක්මනට install වෙලා තියෙනවා. documentation folder එක open කරන්න කියලා තියෙනවා. ඒක ඕනේ නැති වෙයි. open the video tutorials ඒකත් ඕනේ නැති වෙයි. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ දෙක ඕනනම් දෙන්න ටික් එක තියලා ඒ දේවලුත් open වෙන්නම finishing එක දෙන්න. ඉතින් මම දැන් finish කියන part එක දෙන්නම්. finish කියන part එක දුන්නට පස්සේ අපිට පෙන්නනවා අපේ mouse එකේ cursor එක චුට්ටක් වෙනස් icon එකකින්. ඉතින් ඕක තමයි සාමාන්‍ය ZBrush එකේ තියෙන loading icon එක. right. ඉතින් ඔන්න මේ විදියට fade in වෙලා ZBrush එකේ Comini software එක open වෙනවා. එතකොටම අපි browser එකත් open වුණා. එතන automatic වෙන දෙයක්. right. ඉතින් මෙන්න මේ විදියට තමයි ZBrush Comini එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු අපිට මොනවද කරන්න තියෙන්නේ කියලා. මෙතනදී අපි බලමු අපිට ෆයිල් එකක් මොන හරි import කරගන්න පුළුවන්ද කියලා. right. open project. අපි බලමු open project එකට ගිහිල්ලා අර download කරපු GIF එක open කරගන්න පුළුවන්ද කියලා. එතකොට project එක open කරනකොට අහනවා project has been changed, would you like to change save changes කියලා. මම no කියලා දීලා desktop එකට ගිහිල්ලා right මේ තියෙන මගේ ෆයිල් එක බලමු. මම මේක open කරාම open වෙනවද කියලා. sorry, this file does not contain valid ZBrush data. හරි, ඒක ඒ විදිහට නැහැ කියලා කියනවා. it may not be a proper ZBrush file or it may have been saved and modified by an external application without retaining the required to ZBrush data. okay, ඒක බෑ කියලා තමයි කියන්නේ. අපි බලමු. අපි හොයලා බලමු කොහොමද ඒක කරන්න කියලා. අනිවාර්යෙන් කරන්න ක්‍රමයක් තියෙනවනේ. right. මම කෝකටත් කියලා ෂුවර් කරගන්න මේගොල්ලන්ගේ ZBrush site එකට ගියා. මේගොල්ලන්ගේ ZBrush Comini site එකට. ඒ site එකේ තියෙනවා මෙන්න මේ features ගැන කියන තැන. මෙන්න මේ features කියන tab එක යටතේ මෙන්න මේ image එක. එතකොට මෙන්න මේ image එක අපිට පුළුවන් download කරගන්න. මෙතන මම මේක download කරන්න කලින් මෙතන වැටුණා download this file කියලා. ඉතින් ඒක දුන්නාට පස්සේ මම මේ image එක download කරගත්තා. ඉතින් අපි දැන් බලමු ZBrush Comini එකට ගිහිල්ලා මේ download කරගන්න image එක අපිට පුළුවන් ද open කරගන්න කියලා. right. මම දැන් මෙතන open project කියන එක දීලා මෙතන no කියලා දීලා මම මෙන්න මේ file එක open කරාම මෙන්න මේ විදියට open වෙනවා. right. ඉතින් මම හිතන්නේ අපි කලින් අතන download කරලා තියෙන file එක වැරදි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදියට මේ file එක open වෙලා තියෙනවා. I think මේක image file එකක් විදියට තියෙන්නේ. හැබැයි ඒක ඇත්තටම sculpt කරපු part එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති ZBrush එකේ මෙන්න මේ brush එකත් අපිට හම්බ වෙනවා. අපිට ඕන නම් මේක මෙන්න මේ විදියට sculpt කරලා බලන්න පුළුවන්. ඉතින් ගොඩක් නියමයි. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති symmetry කියන option එක on වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ පැත්තේ දෙයක් කරාම එහා පැත්තෙත් ඒකේ change එක වෙනවා. ඉතින් උදාහරණයක් විදිහට මෙතන බැලුවොත් මෙන්න මේ විදිහට පේනවා ඇති ඔයගොල්ලන්ට. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට මේක sculpt කරන්න පුළුවන් changes කරන්න. ඉතින් ගොඩක් interesting. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ZBrush Comini එක වැඩ කරන්නේ. ඉතින් අපිට test out කරලා බලන්න හොඳට ලස්සන object එකකුත් තියෙනවා ZBrush Comini එකකින් හදපු. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ ZBrush එකේ ඔන්න දැන්
පළවෙනි ස්ටෙප් එක විදිහට ZBrush Core Mini එක ඔරිජිනල් software එකක් විදිහට කිසිම ප්‍රශ්නයක් නැතුව ඩවුන්ලෝඩ් කරගත්තා. ඉතින් ඕගොල්ලන්ට දැන් පුළුවන් sculpting කියන එක පටන් ගන්න මේ ZBrush Core Mini එක හරහා. ඊට පස්සේ ඕගොල්ලන්ට මේකත් එක්ක කම්ෆර්ටබල් වෙනකොට ඕගොල්ලන්ට පුළුවන් හිමීට ZBrush Core එකට අප්ඩේට් වෙන්න. ඉතින් අපි බලමු ඉස්සරහට කොහොමද මේ වගේ software එකක් සල්ලි දීලා purchase කරන්න කියලා අනිවාර්යයෙන්ම. ඉතින් අපි ඊට පස්සේ මේ ZBrush tutorial series එකේ දෙවෙනි වීඩියෝ එකෙන් අරගෙන එනවා ZBrush Core Mini එකේ user interface එක ගැන පොඩි හැඳින්වීමක් කරන්න. අපි බලමු මොනවාද user interface එකේ තියෙන buttons මොනවද ඒ වගේ වෙන්නේ. ඉතින් ZBrush Core Mini එකේ තියෙන interface එක ගොඩක් simple නිසා ඕගොල්ලන්ට ලේසියෙන්ම මේ දේවල් ටික අල්ල ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් අපි එහෙනම් ඊළඟ tutorial එකෙන් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.